Hello traders, අද මං ඔයාලට පෙන්වන්න යන්නේ මගේ මොඩල් එකට අනුව මගේ මේ ගෝල්ඩ් එකේ 15 minute chart එකේ ට්‍රේඩ් එන්ට්‍රීස් තිබ්බ තැන්. ඒතර මට අද තීරණ තියෙනවා මේ ට්‍රේඩ් එක රන් වෙන ගමන් ටාගට් එක තියෙන්නේ මේ ලෝ එකට. එතකොට අද වරන් ට්‍රේඩ් තිබ්බ තැන් සහ වින් රේට් එක බලමු. දැන් මෙතන හයි එක හදන්න හේතු වුණු රීසන් ලෝ එක මෙතන තියෙන්නේ. එතකොට මෙතනින් එන්ට්‍රි එක ප්ලේස් වෙනවා මගේ 1 to 10 RR. එතකොට මෙතන ලෝ එක හදන්න හේතු වුණු හයි එක තියෙන්නේ මෙතන. එතකොට මෙතනින් එන්ට්‍රි එකක් කරනවා නම් ටාගට් එක තියෙන්නේ මේ හයි එකට යනවා. එතකොට මෙතන තියෙනවා 1 to 18 RR එක. එතකොට මෙතන හයි එකක් හදනවා. හයි එක හදන්න හේතු වුණු ලෝ එකක් නෑ. දැන් මෙතන හයි එක හදන්න හේතු වුණු ලෝ එකක් තියෙනවා මෙතන. එතකොට මෙතන ට්‍රේඩ් එන්ට්‍රි එකක් තියෙනවා 3 R. එතකොට මෙතන එකක් ලොස් එකක් තියෙනවා. එතකොට මෙතන තියෙනවා 4 R එක. මෙතන තියෙනවා 2 R එක. එතකොට මෙතන තියෙනවා මේ හයි එක හදන්න හේතු වුණු ලෝ එක තියෙන මෙතන. එතකොට මෙතන තියෙනවා මේ ලෝ එකත් ගන්න පුළුවන්. මෙතන තියෙනවා 1 to 4 R එක. එතකොට මෙතන ලෝ එක හදන්න හේතු වුණු හයි එක තියෙන මෙතන. එතකොට මෙතනින් එන්ට්‍රි එකක් තිබුණා මෙතන ටාගට් කරේ 17යි. එතකොට මෙතන තියෙනවා අට දහයයි, දහ විසිඅටයි, තිස්සකයි. මෙතන එකක් ලොස්. එතකොට තිහයි, තිස්හතරයි, තිස්සහයයි, හතලිහයි, පනස්හතක RR එක තියෙනවා. මෙතන ට්‍රේඩ් එක ප්ලේ වෙනවා. එතකොට මෙතන ටාගට් එක හිට් කරොත් එimhe 7 RR එකක් තියෙනවා. එතකොට මේ ට්‍රේඩ් එක වින් කරොත් එimhe ඔක්කොම 1 to තියෙනවා. එතකොට මෙතන 64 RR එකක් තියෙනවා. එක ලොස් එකයි. අද මේ ගෝල්ඩ් එකේ රේන්ජින් මාකට් එකෙත් 1 to 64 RR එකක් ගහන්න පුළුවන් කියන්නේ මේ මොඩල් එකට. මම ඔක්කොම ඔයාලට එක්ස්ප්ලেইন කරා මෙතන රීසන් ටික මෙතන. ඒ කියන්නේ මෙතන හයි එක හදන්න හේතු වෙන ලෝ එක තියෙනවා. මෙතන එන්ට්‍රි එකක් තියෙනවා. මේ ලෝ එකට තමයි ටාගට් කරන්නේ. එතකොට මෙතන ලෝ එක හදන්න හේතු වෙන හයි එක මෙතන ට්‍රේඩ් රේට් එකක් තියෙනවා. එතකොට මේ හයි එක ටාගට් කරනවා. මේ හයි එකටම ටාගට් කරනවා. මෙහෙන් හැරුණා කියලා ක්ලෝස් කරන්නේ නැහැ කොයි වෙලාවෙත්. මෙතන විතරයි ට්‍රේඩ් එන්ට්‍රි එක ලොස් තියෙන අද. එතකොට මේ එන්ට්‍රි මොඩල් එක ඔයාලට මෙන්ටර්ෂිප් එකේ ඉගෙන ගන්න පුළුවන්. එතකොට මේ ට්‍රේඩ් එක ටාගට් එකට රීච් වෙනවා. බලමු අපි හිට් වෙයිද කියලා. දැනට තියෙනවා 1 to 5 RR එක. එතන මෙතන තමයි ටාගට් එක තියෙන්නේ 1 to 7 RR එකකින් ට්‍රේඩ් එක ක්ලෝස් වෙන්න දාලා තියෙන්නේ. මොකද මෙතන හයි එක හදන්න හේතු වුණ ලෝ එක තියෙන්නේ මෙතන. හරි. ඔයාලා අපේ Telegram channel එකට join වෙලා ඉන්න free idea share කරනවා. Thank you. ඉතින් ඒ ට්‍රේඩ් එකත් හිට් වුණා 1 to 7 RR.